අයියේ මේ මං බයික් එකක් ගන්න ආවේ, මෙතන බයික් තියෙනවද? ආ එන්න නංගි එන්න. බයිසිකල් තියෙනවා. නංගි මොන වගේ බයික් එකක්ද බැලුවේ? අයියේ මට ඕන මගේ හබීට අලුත් බයික් එකක් ගන්න. මට චුට්ටක් මෙතන තියෙන බයික් එක කියනවද? අපි ළඟ ඩිස්කවරි ජාති තියෙනවා. ඩිස්කවරි හොඳයිද? නෑ නෑ අයියේ, අර ලොකු බයික් එකක් තියෙන්නේ. අර මේ දවස්වල ට්‍රෙන්ඩ් වෙලා තියෙන්නේ. එහෙනම් පල්සර් N160 එකක් තියෙනවා. මේක හොඳයිද? මොකද අනේ මේක නෙවෙයි. අර තියෙන්නේ අනේ මේ මොනවාද බ්‍රේස් වලින් බයික් එකක් තියෙන්නේ. අන්න ඒක. NS 400 එක ගැනද කියන්නේ? නෑ නෑ අනේ ඒකත් නෙමෙයි, අර මොකද්ද 100 C ද මොකද්ද එහෙම එකක් තියෙන්නේ. ආ City 100 එක ගැනද කියන්නේ? මේ තියෙන නංගි City 100 එක මේ අලුතෙන් ආපු Bajaj City 100 එක. ආ ඔව් අන්න ඒක තමයි. මේක හොඳයිද? මේ රෝද එහෙම ඔක්කොම හොඳයි. මේ වගේ නම් තමයි. හැබැයි මේකේ රෝද දෙකක් තියෙනවා. මට ඕනේ තනි රෝදෙන් පදින එක. ඒ හබි ආස තනි රෝදෙන් පදින්නනේ. තනි රෝදෙන් කොහෙද නංගි බයිසිකල් තියෙන්නේ? ඇයි අනේ අර පදින්න ඔයා දැක්කේ නැද්ද අපි නිවුස් වලටත් ගියේ? නිවුස් වලටත් ගියා? මේ ඉන්නවා හබියා. මේ ඉන්නවද? නැත්තම් අපි දෙන්න තමයි. ඒ බයික් එකේ තියනවද අයියේ? නංගි නංගි මේ බයිසිකල් ෂොප් එකක් නෙමෙයි. මේක ෆාමසියක්. ඔව් නංගි මේක ඉන්ෂුරන්ස් කරලත් නෑ තාම. මේ බයිසිකල් ටික මම මේ දෙයියගේ පිටේ ෂොප් එකක් පටන් ගත්තේ. එහෙම කරන්න එපා. නංගි ගිහලා වෙන දවසක එන්නකෝ. මොන මගුලක්ද මන්ද මේක?.